හොඳයි අයිබෝන් කියලා පිළිගන්නවා මේ අද දවසේ මම දාන දෙවෙනි වීඩියෝ එක. ඉතින් මම මේක දාන්න ඉදුවේ අදිසියෙම අර මගේ හැන්දෑව දාපු වීඩියෝ එකට සාර සිග්නල් දෙන කට්ටියට රිදිලා වෙන්න ඇති. එක එක විදිහේ ඒවා දානවා කමෙන්ට්ස් දානවා. ඉතින් මම ඔයාලට කියන්න ආවේ මම අලුතින් කියලා දෙන්න යන මිනි ට්‍රේඩ් මෙතඩ් එක. ඒක 80ක් 90ක් 180කට වඩා සාර්ථක විදිහක් මම ඔයාලට කියලා දෙන්න යන්නේ. ඉතින් මේකෙදි මට ඔයාලට සාක්ෂි පෙන්වන්න අවශ්‍යයි මේක සාර්ථකයිද නැද්ද කියලා. යාලා ඔය කියන විදිහේ ටෙක්නිකල් ඇනලයිස් එකක් නෙමෙයි මම කරන්නේ. මේක ඊට වඩා එහා ගියපු එකක්. මේක ඇවිල්ලා ඊටමත් සරලයි තේරුම් ගන්න කෙනෙකුට. නමුත් තේරුම් ගන්න ඊටමත් සංකීර්ණයි. ඒකින්ද මතක තියාගන්න අනිත් එක තව එක්කෙනෙක් දාලා තියෙනවා සිග්නල් දෙන්න නම් මම දන්නේ නැහැ මෙහෙමයි කියලා. යාලට මම උත්තර දීලා හෙට වීඩියෝ එකක් දානවා. යාලා ඒක බලන්න. යාලට ඒතකොට තේරෙයි. යාලට උත්තර දෙන්න ඕනේ භාෂාවෙන් මම ඒකේ උත්තර දීලා තියෙනවා. දැන් මේකෙදි මම ඔයාලට පෙන්වන්න යන්නේ මම මේ ඔයාලට කියලා දෙන්න හදන අලුත් මෙතඩ් එක මොකක්ද? ඒකින් ට්‍රේඩ් දාවම කොහොමද වෙන්නේ? අදාළ ටයිම් ෆ්‍රේම් එක ඉවර වෙනකන් අපි ඉන්නවා ට්‍රේඩ් එක දාලා. ට්‍රේඩ් එක 80ක් 90ක් අනිවාර්යයෙන්ම වින් කරනවා. හරිද? දැන් මේක මම මේ වොලටිලිටි මාකට් වල දාපුවා නැතුව මෙන්න මේ ෆොරෙක්ස් මාකට් වල මේ දාලා තිනවා. ඔයාලට පේනවා මේ ටික ෆොරෙක්ස් මාකට් එකේ දාලා තියෙන්නේ. ඉතින් ඒක ඕන කෙනෙක්ට දන්නවා ෆොරෙක්ස් මාකට් එකේ සෙල්ලට් මාකට් දෙන්න බෑ. ඔය අනිත් වගේ සෙල්ලට් මාකට් දාන්න නෙවෙයි සිග්නල් දෙන්නෙත් මම සිග්නල් දෙන්නෙත් නැහැ. සිග්නල් දුන්නොත් එහෙම දෙන්නේ සෙල්ලට් මාකට් දාන්න නෙවෙයි. අනිවාර්යයෙන්ම ඒ ටයිම් ෆ්‍රේම් එක ඉවරනකම් ඉඳලා ප්‍රොෆිට් එක සම්පූර්ණයෙන් ගන්න. හරිද? හැබැයි මම සිග්නල් දෙන්නේ නැහැ කියනවත්. මොකද ඒ වගේ සිග්නල් දෙනවා කියන එක සාර්ථක නැහැ. සාර්ථක නැත්නම් මම මේ සිග්නල් දෙනකොට ඒ ගන්න කෙනා හරියට ඒ ටයිම් එකට දාගත්තේ නැත්නම් දැන් උදාහරණයක් විදිහට මෙන්න මේක පෙන්නුවොත් එහෙම මේ බලන්න මේ ට්‍රේඩ් එක බලන්න මේ විනාඩි 10ක ට්‍රේඩ් එකක් මේක මේ අන්තිම මොහොතේදී තමයි ඩවුන් වෙලා ට්‍රේඩ් එක වින් කරන්නේ. ඉතින් සිග්නල් දුන්නොත් එහෙම මේක අනිවාර්යෙන් සිග්නල් එක ගන්න කට්ටියට මේකට සාමාන්‍ය ලොකු ගාණක් දැම්මොත් එහෙම දැන් මම මේක දාලා තියෙනවා USD 50ක ට්‍රේඩ් එකක් මේ දාලා තියෙන්නේ. එතකොට මේක සිග්නල් ගන්න කට්ටිය සමහරට බය වෙලා ට්‍රේඩ් එක මගදී සෙල්ලට් මාකට් දෙන්න පුළුවන්. එතකොට ලොස් එකක් වෙන්නේ. ඒ ලොස් එක ඊළඟ සිග්නල් වලින් කවර් කරගන්නත් බැරි වෙන්න ඉඩ තියෙනවා. ඉතින් ඒ හින්දා ඒ වගේ දේවල් කරලා කොල්ලන් අහිංසක කොල්ලන් අමාරුයි දාන්නේ. කියලා දෙන්න තියෙන දෙයක් තියෙනවා නම් නිකන් හරි කියලා දෙනවා. හැබැයි මම කෝස් එකේදී කියලා දෙන 100%ක් කියලා දෙනවා නම් මම YouTube එකෙන් මම එච්චර කියලා දෙන්නේ 130ක් විතර තමයි මම කියලා දෙන්නේ. මොකද මේ සල්ලි දීලා ගන්න කට්ටියට අසාධාරණයක් වෙන හින්දා. හැබැයි නිකන් කියලා දෙන්න තරම් අමාරුවකුත් මට නෑ. ඒකත් හොඳට මතක තියාගන්න. මොකද මම මේවා ඉගෙන ගන්න ගොඩක් මහන්සි වෙලා. මගේ කාලය මේ කම්පියුටර් එකක් ඉස්සරහා මේ chart එකක් ඉස්සරහා මගේ කාලය ගොඩක් වෙලා කැප කරලා මම මේවා ඉගෙන ගන්න. ඒ හින්දා එහෙම නිකන් ඒක පාඩම ගයින් ඉඩියනවා වගේ මේ කොහෙන්වත් ආවට එහෙම මං කියලා දෙන්නෙත් නෑ. ඒකත් හොඳට මතක තියාගන්න. දැන් මම පෙන්නන්නම් මේ මගේ මෙතඩ් එක දාලා පාවිච්චි කරලා දාපු ට්‍රේඩ්. ඒ ට්‍රේඩ් ටික බලන්න මේ විනාඩි 3 ට්‍රේඩ් දාලා තියෙන්නේ. බලන්න ඉතාලම සාර්ථක විදියට මේ දාපු ට්‍රේඩ් එක වින් කරලා තියෙනවා. මෙන්න මේ ට්‍රේඩ් එක විතරයි ලොස් උනේ. අද දාපු ට්‍රේඩ් වලින් USD 1.58ක ට්‍රේඩ් එකක් ඒක විතරයි ලොස් උනේ. අද ට්‍රේඩ් වලින් ලොස් උනේ එච්චරයි. මේකෙදි මට පොඩි වැරදීමක් වුණා. ඒ කියන්නේ ට්‍රේඩ් එකේ දාපු ට්‍රේඩ් එක මට හරියට ටයිම් එක දාන්න බැරි වුණා. මේක මෙතෙන්දි පෙන්වනකොට මට ඒ වෙලාවේ ස්ක්‍රීන් රෙකෝඩින් එකක් තිබුණා කරන්න තිබ්බා. මේ මාකට් එක මෙන්න මේ හරිය වාගේ තිබිලා ලොකු ඩවුන් එකක් මෙහෙම ආවා. ඔයාලා දන්නවා ෆොරෙක්ස් මාකට් වල එකපාරටම ලොකු ඩවුන් වෙනවා. ඒක වන් ටිකකින් ලොකු ඩවුන් එකක් වෙනවා. ඉතින් එහෙම දැන් මේකෙදි මට මෙතෙන්දි දාපු එක ට්‍රේඩ් එක ඕපන් උනේ මෙන්න මේ පොයින්ට් එකේදී ඕපන් වුණේ. නමුත් මම ට්‍රේඩ් එක මෙහෙදි දැම්මේ. දැන් මට ටික් දෙකක් තුනක් පරක් වෙලා ඕපන් වෙන ඉඳ තමයි ඒක උනේ. එකක් ආවා මෙහෙම ආවා. තුන්වෙනි එකෙන් ඩවුන්ම වුණා. ඒකයි මේ ට්‍රේඩ් එක ලොස් උනේ. මේ දාපු තැනදීම මේ ට්‍රේඩ් එක ඕපන් වුණා නම් මේ ට්‍රේඩ් එකත් වින් කරනවා. මේ බලන්න. අනිවාර්යයෙන්ම වින් කරනවා ඒකත්. ඉතින් ඒකයි එතන ලොස් එක උනේ. එතකොට ඔයාලට පෙන්නන්නම් මං අනිත් ට්‍රේඩ් ටික බලන්න. මේක බලන්න. විනාඩි 3ක ට්‍රේඩ් මේ. බලන්න ලස්සනට වින් කරලා තියෙනවා. මේක බලන්න. මේකත් බලන්න. මේක අප් වෙලා තියෙනවා.
ඩවුන් වෙලා ආය අප් වෙලා ලස්සනට අදාළ තැනට ඇවිල්ලා ට්‍රේඩ් එක වින් කරලා තියෙනවා. බලන්න. ඔය අද දවසේ දාපු ට්‍රේඩ් එක මම ඔය සාමාන්‍යයෙන් ට්‍රේඩ් කරන්නේ නැහැ මම හැමදාම. නමුත් මම නිකරුණේ ඔය වගේ පොඩි පොඩි ට්‍රේඩ් දානවා. හරිද? ඉතින් මේ බලන්න මේ අද දාපු ට්‍රේඩ් ටික මේවා. ඉතින් ওই ටික තමයි පෙන්වන්න තියෙන්නේ. ඒ වගේම මගේ අර වීඩියෝ එකට දාපු කමෙන්ට් කරපු අය මේ ලයිව් ට්‍රේඩ් එකක් දාලා පෙන්වන්න කියලා තියෙනවා. මම ලයිව් ට්‍රේඩ් දාලා පෙන්වන්නේ මම ට්‍රේඩ් කරන වෙලාවක ස්ක්‍රීන්ෂොට් එකක් දාලා මගේ එන්ට්‍රි පොයින්ට් කොහොමද ගන්නෙ, ට්‍රේඩ් එක දාන්න කලින් කන්ෆර්ම් කරන්නේ කොහොමද, ටයිම් ෆ්‍රේම් එක හදාගන්නේ කොහොමද, ඒවා ටික ඔක්කොම මම හරියට දාලා වීඩියෝ එකක් දාන්නම්. එතකොට මං හිතන්නේ එයාලට නම් ඒක එයාලගේ ඒ වගේ යකි බ්‍රේන් වොෂ් එකක් කරන්න වෙයි. ඒක තේරුම් ගන්න. මුලින් ඉඳන් ඉගෙන ගන්න කට්ටියට මේක හරියට ඉගෙන ගත්තොත් කරගන්න පුළුවන් වෙයි. අර සාම්ප්‍රදායික ක්‍රමයේම එල්ලිලා ඉන්න අයගේ බ්‍රේන් වොෂ් එකක් දාන්න වෙයි. ඕකත් අර ලංකාවේ ඡන්දදායකයෝ වගේ තමයි. ඒ කියන්නේ කොච්චර කිව්වත් එක්ක මහින්දර නැත්තම් UMP එකට නැත්තම් සජිත්ට නැත්තම් JVP එකට එතනින් එහාට බහැරව දෙයක් එයාලා හිතන්නේ. අන්න ඒ හින්දා තමයි මේ රටට මෙච්චර කෙලවිලා මේ රට දැන් කණ්ඩ නැති තත්ත්වයටපත් වෙලා තින්නේ. ඒ මෙන්න මේ කඳවුරු හතර නිසා. හරිද? මහින්දලා, රනිල්ලා, සජිත්ලා, අනුර කුමාරලා. මෙන්න මේ ගොන් කඳවුරු හතර නිසා තමයි මේ රට මෙච්චර පහත් තත්ත්වයට වෙලා අද හිඟා කන තත්ත්වයට වෙලා තව මාස 2-3ක් යද්දි කණ්ඩ නැතුව මිනිස්සු සීදී විහානි කරන මරණ තත්ත්වයට වෙලා තින්නේ. මෙන්න මේ සාම්ප්‍රදායිකව හිතන ගොන් ගොබ්බ රැලක් මේ රටේ ඉන්නවා. අන්න ඒ නිසයි මේ රට මේ වෙලා තින්නේ. හොඳ දෙයක් කියලා දෙන්න හැදුවොත් ඒ දේ කියලා දෙන්නේ මොකද්ද කියලා දන්නෙත් නැහැ. පිස්සු බල්ල වගේ නිකන් කුලප්පු වෙලා දඟලනවා. කියලා දෙන්නේ මොකද්ද කියලා දන්නෙත් නැහැ. තමන් කරන දේ හරියට මොකද්ද කියලා දන්නෙත් නැහැ. ඒකයි වෙලා තින්නේ කට්ටියට. ඉතින් ওই ටික තමයි කියන්න තියෙන්නේ. හෙටත් වීඩියෝ එකක් වැටෙයි මේ ගැන මම දාලා තින්නේ ෂෙඩියුල් කරලා. හෙට ඇන්දෑ 4ට ඒකත් බලන්න. එහෙනම් ගිහිල්ලා එන්නම්. සුබ දවසක් සියලුම දෙනාට. තව වීඩියෝ එකකින් හම්බෙමු.